කෑලි කොරන් බලන්න යනවලු ඉත කපන්නේ නැද්ද කියලා අද. ඔන්න ඕක තමයි ලිඳේ තත්ත්වය. අද කපන්න ඕන ඉතුරු ටික. දැන් ටික දවසක් වෙනවා ලිඳ කපන්න පටන් අරගෙන. කෑලි කො බලනවා මොකද්ද වෙන්නේ කියලා. ට්‍රෙන්ඩ් එකට ලිඳවල් කපනව නෙවෙයි මේක වගාවට වතුර ගහන ලිඳ කපන්නේ. මේ තියෙන්නේ මගේ වගාව. වගාවට ටැප් එකෙන් වතුර ගහලා ලොකු බිලක් ආවා. ඒක හන්ද දැන් ගොඩ දවසක ඉඳන් ලිඳ කපනවා. තාම වතුර නම් හම්බුන්නේ නෑ. ලිඳ කපලා ඉවරලා බලමු. වතුර එනකොට වීඩියෝ එකක් දාන්නම්. ෂෝට් වීඩියෝ දාලා තියෙනවා. ලිඳ කපන්න පටන් ගත්ත දවසම එකක් දැම්මා. කවද්ද කියලා හරියට මතක නෑ.